අපේ queen exchange කරාගෙන අපි කාගෙන්ද ගන්න රජතුමාගෙන්ද knight ගෙන්ද එහෙම නැත්නම් rook ගෙන්ද knight අපි දැන්නවත් වර්ධනය කරලා තියෙනවා රජතුමාට කාසකන් පුළුවන් king side එකේ හැබැයි rook වර්ධනය කරලා නැහැ rook එකට එන්න පුළුවන් විවෘත file එකකට rook ගෙන් කැපුවා ඉතින් මෙහෙම තමයි සරලව තීරණය කරන්නේ එතකොට අර ඔයාලා ගන්න මේ පුංචි තීරණ හින්දා ඔයාගේ පිහිටියම ටික ටික වර්ධනය වෙනවා chess තරගය වඩා සාර්ථක කරගන්න පුළුවන් ටිප්ස් පහක් තමයි අද chess YouTube channel අපි සාකච්ඡා කරන්නේ. එතෙන් පළවෙනි ටිප් එක තමයි ඔයාගේ ප්‍රතිවාදය කාසල් කරන්නේ නැතුව ඉන්න ඕන. එයාගේ වෙනත් ඉත්තන් වර්ධනය කරනවා, සෙන්ට් එක අල්ලනවා. හැබැයි තමන්ගේ රජතුමාගේ ආරක්ෂාව ගැන හිතන්නේ නැතුව ඉන්නවා නම් ඔයාට පුළුවන් ඒ රජතුමාට තවදුරටත් වැඩිපුර කාලයක් සෙන්ට් එක ගත කරන අවස්ථා සලසලා ඔයාගේ ඉත්තන්ගෙන් රජතුමාගේ කාසල් කිරීමේ හැකියාව අවහිර කරන එක. උදාහරණයක් විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් දැන් පිහිටීමක් තියෙනවා මෙතනදී සුදු ඉත්තන් හිමිට වැඩගැට තමයි අදීම වාරේ හිමි වෙලා තියෙන්නේ. එතකොට දැන් කළුපේ රජතුමාට ඊළඟ ඇදීමේදී කාසල් ගන්න පුළුවන්. මේ රුක්කරයා හෝ රජතුමා කිසිම ඇදීමක් සිදු කළත් නැහැ. ඒ වගේම චෙක් ප්‍රහාරයක් රජතුමාටත් නැහැ. මේ කොටු දෙකේ F8 සහ G8 කොටු දෙකේ කළුපිලේ රජතුමාට ගමන් කරන්න බැරි විදිහට සුදු පිලේත් එක්ක ඇටැක් කළත් නැහැ කොටු දෙක. එදින එතකොට කළුපේ රජතුමාට මෙතෙන්දී කාසල් ගන්න පුළුවන්. හැබැයි සුදු ඉත්තන් හිමි ට්‍රේඩර් තමයි මෙතනදී අදීම වාරේ හිමිවල තියෙනවා. ඒතකොට සුදු ඉත්තන් හිමි ට්‍රේඩර් විදියට වඩාත් ප්‍රායෝගිකව ගන්න පුළුවන් හොඳම තීරණය මොකද්ද මේ පිහිටීම? ඔයාට පුළුවන් වාගේ C1 කොටුවේ ඉන්න බිෂප් ගමන් කරවන්න A3 කොටුවට. ඉතින් මෙතනදී බිෂප් A3 කොටුවට ගමන් කරාට පස්සේ F8 කොටුව පාලනය කරනවා. එතකොට කළුපිලේ රජතුමාට සිදු වෙනවා තවදුරටත් වැඩි කාලයක් සෙන්ට් එකේ ගත කරන්න අපිට පුළුවන්. එතකොට පිහිටීම යම්කිසි ආකාරයකට විවෘත කරගෙන ඒක අපේ වාසියට හරව ගන්න. මොකද කල්ප රජතුමා දැන් සෙන්ට් එකකින්. ඒතකොට අපිට සෙන්ට් එක හරහා ඇටැක් එකක් සිදු කරන්න බොහෝ වෙලාවට අවස්ථා ලැබෙනවා. ඉතින් සමහරවිට ඔයාට පෝන් වරෙක් දෙන්නෙක් සමහරවිට පරිත්‍යාග කරන්න ගොඩක් වෙලාවට පෝන් වරෙක් වගේ පරිත්‍යාග කරන්න තිබුත් අනිවාර්යයෙන් මේ පරිත්‍යාගය ගැන එච්චරම හිතන්න එපා. අනිවාර්යෙන් ඒක සිදු කරන්න. මොකද මේ වගේ පිහිටීමක් ලබා ගන්නක ප්‍රතිවාදයේ රජතුමා සෙන්ට් එකේ හිර කළා කාසල් කරන අවස්ථාව නොදී ගොඩක් වටින දෙයක් චෙස් තරගයක. ඉතින් ගොඩක් වෙලාවට සුදු ඉත්තන් හිමි ට්‍රේඩ් එක කරන F1 කොටුව තමයි මෙන්න මේ විදියට කළු පිළට හිර කරන්න ලැබෙන. ඒ වගේම සුදු පිළට ගොඩක් වෙලාවට හිර කරන්න ලැබෙන කොටුව වෙන්නේ F8 කොටුව. ඉතින් අපි යමු දෙවෙනි chess tip එකට. දෙවෙනි chess tip එක තමයි ඔයාට අවස්ථාව ලැබුණොත් ඔයාගේ පෝන් කෙනෙක්ගෙන් එහෙම නැත්නම් යම්කිසි වෙනත් ඉත්තන් මාර්ගයෙන් චෙස් පූර්වයේ වැඩි අවකාශයක් දිනාගන්න. එහෙම නැත්නම් වැඩි ස්පේස් එකක් චෙස් පූර්වයේ යටහනය කරන්න. ඒක ඔයාට අවස්ථාව සලසනවා ඔයාගේ ඉත්තන් වඩාත් පහසුවෙන් පිහිටීමේ ගමන් කරවන්න. ඒ වගේම තමයි ඒක අනිත් පැත්ත. ඔයාගේ ප්‍රතිවාදයක හෝ ඔයාගේ පිහිටීම තරමක් ඉඩ ඇහිරිච්ච ස්වභාවයක් නැති වෙන. කියන්නේ ඔයාගේ ප්‍රතිවාදයේ ඉත්තන් තමන්ගේ විවිධ ආකාරයට ගමන් කරවලා පිහිටීමේ අවකාශය ස්පේස් එක දිනාගෙන ඔයාට අවහිර වෙච්ච පිහිටීමක් වගේ නම් තියෙන්නේ. නැත්නම් ඔයාගේ ප්‍රතිවාදයට අවහිර වෙච්ච පිහිටීමක් වගේ නම් තියෙන්නේ. එතනදී ඔයාට එහෙම නැත්නම් ඔයාගේ ප්‍රතිවාදයට ඉත්තන් ගමන් කරවීම චෙස් පූර්ව එක අන්තයක සිට තවත් අන්තයකට ඉත්තන් ගමන් කරවීම අපහසු වෙන්න පුළුවන්. එදින හින්දා නිතරම අවකාශය දිනා ගන්න එක හොඳයි. මේකේ අවකාශය දිනා ගන්න එක අපි දැන් තුන්වෙනි chess tip එකේදී කතා කරනවා. මේකේ තියෙන අවාසිය මොනවද කියලා. කොහොම හරි සාමාන්‍ය අපිට දෙකෙන් වැඩි අවකාශයක් දිනා ගන්න පුළුවන් නම් chess පූර්ව මත ඒක ගොඩක් වෙලාවට අපිට අපේ ඉත්තන් පහසුවෙන් ගමන් කරවන්න උපකාර වෙනවා. උදාහරණයක් විදිහට මම ඔයාලට දැන් මේ ආරම්භක ඇදීම් දෙකක් විතර ක්‍රීඩා කරපු පිහිටීම අරන් ආවද මේක ෆ්‍රෙන්ච් ඩිෆෙන්ස් එකේ පිහිටීමක්. මේ පිහිටීම ගත්තට පස්සේ සුදු ඉත්තන්ට තමත් පහසුවෙන් ගමන් කරන්න පුළුවන්. සුදු බිෂප්ට ඒ වගේම නයිට් වරුන්ට මේ මයිනර් පීසස් ඔක්කොටම වගේ ඉතාමත් පහසුවෙන් ගමන් කරන්න පුළුවන් චෙස් පෝරුවට. අපි හිතමු කළු පිළට ඇදීම වාරේ තියෙන ඉතින් C5 වගේ ඇදීමක් ක්‍රීඩා කරා කළු පිළෙත් ඉත්තන්ට ගමන් කරන්න පුළුවන්. queen එන්න පුළුවන් B6 කොටුවට, knight එන්න පුළුවන් C6 කොටුවට. එයාටත් හොඳ ස්පේස් එකක් තියෙනවා. මොකද අපි කළු පිළ සයිඩ් එකකින් මේක බැලුවොත් කළු පිළටත් යම්කිසි ස්පේස් එකක් මෙතනදී ලැබිලා තියෙනවා. ඒ වුණාට හොඳට බැලුවොත් මෙතන මේ G8 කොටුවේ knight කෙනෙක් ඉන්නවනේ. මේ G8 කොටුවේ ඉන්න knight F6 කොටුවට එකපාර ගමන් කරන්න බෑ. ඉතින් එයාට සිද්ධ වෙනවා මුලින් E7 කොටුවට ගමන් කරලා ඊට පස්සේ F5 කොටුවට ගමන් කරන්න. එහෙම නැත්නම් මුලින් H6 කොටුවට ගමන් කරලා ඊට පස්සේ F5 කොටුවට ගමන් කරා. ඉතින් එතකොට අර යම්කිසි තමන්ගේ වෙනත් ඉත් එක්ක වර්ධනය කරන්න තිබ්බ රජතුමා කාසල් කරන්න තිබ්බ කාලය තමයි ඒකට වැය වෙන්නේ. ඉතින් එහෙනම් තමයි ස්පේස් එක තරමක් වාසිදායක වෙන්නේ.
වැඩි අවකාශයක් ජයග්‍රහණය කරන ක්‍රීඩකයාට. ඉතින් මේකේ තව පැත්තක් තියෙනවා. ස්පේස් එක ජයග්‍රහණය කරද්දී සමහර ලාවට අපි නොදකින පැත්තක් තියෙනවා. ඒක තමයි අපි තුන්වෙනි චෙස් ටිප් එක සාකච්ඡා කරන්නේ. තුන්වෙනි චෙස් ටිප් එක තමයි සාමාන්‍යයෙන් චෙස් පූර්ව මත අවකාශයක් ස්පේස් එකක් ජයග්‍රහණය කරාට පස්සේ ගොඩක් වෙලාවට ප්‍රතිවාදයගේ ඉත්තන්ගේ ක්‍රියාකාරීත්වය සීමා වෙනවා. අපේ ඉත්තන්ට පුළුවන් පහසුවෙන් ගමන් කරන්න. හැබැයි තියෙන ප්‍රශ්නේ තමයි මේකට අපි භාවිතා කරන්නේ බොහෝ අවස්ථාවලදී සෙබළු ඉදිරියට තල්ලු කිරීම කියන දේ. එතන එතකොට සමහර ලාවට සෙබළෙක් කලින් හිටපු කොටුවේදී පාලනය කරපු කොටුව පාලනය කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. එයා තව කොටුවක් ඉදිරියට ගමන් කරා. මෙන්න මේක ප්‍රශ්නයක් මේ ස්පේස් එක ජයග්‍රහණය කරලා තියෙනවා. හැබැයි මේක නිතරම දැන් අපි අපේ ඉත්තන් සෙබළු ඉදිරියට තල්ලු කරන්න ඕනද අපේ මේ පෝනරයාට මෙන්න මේ කොටුවේ පාලනය ගිලිනවා එහෙම හිතලා සිදු නොකරන්න ඕන දෙයක් නෙමෙයි. හැබැයි මේ දෙත් ඔයාලා දැනගන්නකොට ඔයාලට පුළුවන් වගේ ඉදිරි ඇද්දීම් සැලසුම් කරන්න ඒ කොටුවල පාලනය ගිලිහීම අවම වෙන විදිහට ක්‍රීඩා කරන්න පුළුවන් විදිහ. ඒක උදාහරණයක් විදිහට දැන් E5 කොටුවට ඔන්න සුදු ඉත්තන් ක්‍රීඩකයාගේ පෝන් කෙනෙක් ගිහිල්ලා දෙයි. එයා E5 කොටුවට යන්න කලින් ඉඳලා තියෙන්නේ E4 කොටුව. දැන් E4 කොටුවෙන් දැන් එයා පාලනය කරලා තියෙනවා F5 කොටුව. හැබැයි මෙයා දැන් E5 කොටුවට ගියාට පස්සේ පාලනය කරන්නේ F6 කොටුව මේ නයිට් වරයාව ඇටැක් කරලා තියෙනවා. ඉතින් කළු පිළට දැන් උත්සාහ කරන්න පුළුවන් තමන්ගේ බිෂප් F5 කොටුවට කිසි ප්‍රශ්නයක් නැතුව අරගෙන. මොකද ඒ කොටුව ඇටැක් කරන දැන් ඉන්නේ G4 කොටුවේ ඉන්න පෝන් විතරයි. ඉතින් මෙන්න මේ වගේ ඒ වගේම දැන් E4 කොටුවේ දැන් කිසිම පෝන් කෙනෙක් ඇත්තේ නැහැ. ඉතින් එතකොට ඒ කොටුවත් යම් කිසි ආකාරයකට කළු ඉත්තට ගමන් කරන්න පුළුවන් මට්ටමකට හැදලා තියෙනවා. ඉතින් මේ වගේ කොටු තියෙන උදාහරණයක් විදිහට දැන් අපිට E4 කොටුවේ පෝන් තියාගන්න පුළුවන් වුණා නම් මේ ප්‍රශ්නේ එකක්වත් මතුවේ නැහැ. එතන මේ පිහිටියෙන් මම මේක විස්තර කරන්න ගත්තේ හරිම සරලව. සමහරවිට අපි ස්පේස් එක ජයග්‍රහණය කරන්න බලාගෙන පෝන් ඉදිරියට තල්ලු කරන එක වැරදි දෙයක් වෙන්නේ නැහැ බොහෝ පිහිටියන් වලදී. 99%ක්ම පිහිටියන් වලදී එහෙම පෝන් වල තල්ලු කරන එක වැරදි දෙයක් වෙන්නේ නැහැ. හැබැයි අනවශ්‍ය විදියට මේ විදිහට පෝන් වල තල්ලු කරන ගියට පස්සේ අර ඒ පෝන් කලින් හිටපු කොටුවේ පාලනය සමහරවිට ප්‍රතිවාදයට යන පුළුවන්. ඒක තමයි තුන්වෙනි චෙස් ටිප් එක. අපි කව දෙවෙනි එකේදී ස්පේස් එක තියෙනවා නම් ගොඩක් හොඳයි කියලා අපි හිතන්න පහසුවෙන් ගමන් කරන්න පුළුවන්. තුන්වෙනි එක තමයි ස්පේස් එක ජයග්‍රහණය කරද්දී ටිකක් පරීක්ෂාකාරීව වගේ අදීම් සිදු කරන්න. මොකද සමහරලාට කොටුවල පාලනය ගිලිහෙන්න පුළුවන් වාගේ හිතන්න. අපි යමු හතරවෙනි චෙස් ටිප් එකට අද වීඩියෝෙදී සාකච්ඡා කරමු. හතරවෙනි චෙස් ටිප් එක කියන්න කලින් ඔයා අපේ කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් චෙස් ටිප්ස් 10ක් ගැන මම සිදු කරපු ඕපනින් ගැන සිදු කරපු වීඩියෝ එක දැන් යන කාඩ් එකට ක්ලික් කරලා ඔයාට ඒක බලන්න පුළුවන්. එතන තමයි අපි මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක කතා කරේ චෙස් ටිප්ස් 10ක් කතා කරා ඒ වීඩියෝ එකේ. එතන අද වීඩියෝ නම් කතා කරන්නේ චෙස් ටිප්ස් 5යි. ඒ වීඩියෝ බලන්න නැත්නම් දැන් යන කාඩ් එකට ක්ලික් කරලා බලන්න පුළුවන්. එතෙන් හතරවෙනි චෙස් ටිප් එකේදී මම ඔයාලට කියලා දෙන්න හදන්නේ එක්තරා සෙබළු විශේෂයක් ගැන. එහෙනම් එක්තරා පෝන්වරු වර්ගයක් ගැන. මෙයාලට අපි කියන්නේ දුර්වල පෝන්වරු කියලා. දුර්වල පෝනරෙක් විදිහට අපි සාමාන්‍යයෙන් පිහිටීමකදී සලකන්නේ ඒ අවස්ථාවේදී වෙනත් පෝනරයකින් ආරක්ෂාවක් නොමැති පෝනර. උදාහරණයක් විදිහට දැන් මෙතනදී අපිට ෂණිකව හඳුනා ගන්න පුළුවන් E5 කොටුවේ ඉන්න පෝන. දුර්වල පෝන කෙනෙක් ඉන්නවා නම් ඒකේ තියෙන ප්‍රශ්නේ තමයි ටිප් එක තමයි ඔයාට සිදු වෙනවා ඔයාගේ ඉත්තන් මාර්ගයෙන් මේ පෝන්ට ආරක්ෂාව සලසන. ඒකට ඔයා සිදු කරන්නේ පහර වැළැක්වීමේ ක්‍රියාවලියක්. ඒ කියන්නේ දැන් ඔයා පෝන්ව ආරක්ෂා කරනවා. ඒකට ඒක නිකන් ඩිෆෙන්සිව්. පහර වළක්වන දෙයක්. හැබැයි ඔයාගේ ප්‍රතිවාදයට පුළුවන් මේක ප්‍රවේණයක් කරගෙන තමන්ගේ ඉත්තන් වඩාත් ක්‍රියාකාරී ඉත්තන් බවට පත් කරන මේ පෝන් වලව ඉලක්ක කරගෙන. උදාහරණයක් විදිහට දැන් ඔන්න පිහිටීමක් තියෙනවා. මෙතනදී කළු පිළට ඇදීම් වාර දෙන කළු ඉත්තන් හැම ට්‍රේඩ් එකකට ට්‍රේඩ් කරනවා queen a5 check. ඕන චෙක් ප්‍රහාරයක් කළා තියෙනවා. ඒ වගේම දුර්වල පෝන් ඇටැක් කරලා තියෙනවා. දුර්වල පෝන් රට පහරක් කළා තියෙනවා. දැන් මෙයාට ප්‍රතිවාදී සුදු පිළේ පෝන්ගෙන් කෙනෙක්ගේ ආරක්ෂාවක් නැහැ වගේම සුදු පිළේ ඉත්තන්ගෙන ආරක්ෂාවක් නැහැ. ඉතින් එතකොට මේ පෝන් රා ඊළඟ ඇදීම දැන් වෙනවා. උදාහරණයක් විදිහට අපි නයිට් ගේම් චෙක් එක බ්ලොක් කරනවා. ඊට පස්සේ පෝන් වරයා අහිමි වෙනවා. ඉතින් එතකොට අර තමන්ගේ පිහිටීමේ දුර්වල පෝන් කෙනෙක් තියාගන්නේදී ගොඩක් වෙලාවට එයා ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න වෙනවා. මේක අවාසියක් මේ ටිප් එක දැනගන්න. එතකොට ඔයාලට ඔයාගේ පිහිටීමකදී මේ වගේ දුර්වල පෝන් කෙනෙක් આવොත් එයා ඉක්මනට ආරක්ෂා කරගන්න හොඳයි. නැත්නම් මේ වගේ පහර කෑම වලට ලක් වෙලා එයාව අහිමි වෙන්න පුළුවන්. ඉතින් මම හරි මම හිතනවා ඔයාලට සරලව ටිප් එක මොකද්ද කියලා අවබෝධ වෙනවා. ඔයාගේ පිහිටීමේ දුර්වල පෝන් කෙනෙක් ඉන්නවා නම් එයා ගැන ටිකක් වැඩිපුර සැලකිලිමත් වෙන්න. අපි යමු අද වීඩියෝ කතා කරන අවසාන ටිප් එකට.
ඒ තමයි පස්වෙනි චෙස් ටිප් එක අද වීඩියෝ අපි සාකච්ඡා කරමු. පස්වෙනි චෙස් ටිප් එක තමයි සෙබළු මාර්ගයෙන් පුළුවන් තරම් සෙන්ට් එක පාලනය කරන්න බෑ. ඇයි මේක අපිට ඉත්තන් මාර්ගයෙන් කරන්න පුළුවන්? අපිට සෙබළුම ඕනේ අපිට පුළුවන් ෆියන්චෙට්ටෝ ෆෝමේෂන් එක හදන්න. ෆියන්චෙට්ටෝ කියන්නේ සාමාන්‍ය මේ වගේ G3 G6 B6 B3 මේ වගේ අදිම ට්‍රේඩ් කරලා බිෂොප්ව ඒ පොන්ට පිටිපස්සේ තියෙන කොටුවට දාලා හදන ෆෝමේෂන් එක. ඉතින් ඒ වගේ ෆෝමේෂන් එකක් හදලා සෙන්ටර් එක ඇටැක් කරන්න පුළුවන්. ඉත්තන් මාර්ගයෙන්. සෙබළු මාර්ගයෙන්ම ඇටැක් කරන්න කියලා දෙයක් නැහැ නේ. ඇයි ඒතකොට මේ සෙබළු මාර්ගයෙන්ම මේ සෙන්ටර් එක පාලනය කරන්න කියලා කියන්නේ? ඒකට හේතුව තමයි සෙබළු මාර්ගයෙන් අපි සෙන්ට් එක පාලනය කරනකොට අපිට පුළුවන් එයාලා ගැන වැඩි තැකීමක් නැතුව, ඒ කියන්නේ අපි යාලට ආරක්ෂා දෙනවා, අපි ඉත්තන්ගෙන ආරක්ෂා දෙනවා. එහෙම ප්‍රශ්නයක් නැහැ. හැබැයි අර එයාලා ඇටැක් වෙන්න තියෙන සම්භාවිතය ගොඩක් අඩුයි. උදාහරණයක් විදිහට දැන් මේ පිහිටීම ගන්නකො. මෙතනදී නයිට් කෙනෙක් ඉන්නවා D5 කොටුවේ කළු ඉත්තන් එහෙම ට්‍රේඩ් කරනවා. එයා ඇටැක් කරලා තියෙනවා. එතකොට එයා ගමන් කරන්න ඕන වෙනත් කොටුවට. අපි හිතමු එයා ගමන් කරා කියලා B6 කොටුවට. ඊට පස්සේ ඔන්න දැන් සුදු පිල් ට්‍රේඩා කරනවා නයිට් C3 වගේ දීමක්. නයිට් කෙනෙක් ඩෙවලොප් කරනවා සෙන්ටර් එක දිහාවට ගොඩක් හොඳ දීමක්. මෙතන දැන් කළු පිල් ට්‍රේඩා කරන E5 දී. මෙතනදී බලන්න. මේ පෝන් ඇටැක් කරලා ඉන්නේ D4 කොටුවෙන්. හැබැයි දැන් අපි මෙතනදී අනිවාර්යයෙන්ම මේ පෝන් ගමන් කරවන්න කියලා නියමයක් නැහැ. මේ පිහිටීමේදී ගොඩක් හොඳයි E5 කොටුවට ආපු පෝන් ගත්තා. මොකද එයා නොමිලේ ලබා ගන්න පුළුවන් පෝන් කෙනෙක්. ඒ වුණාට දැන් අපි හිතමු E5 ට්‍රේඩා නොකරා කියලා. අපි හිතමු මෙතනදී E6 ට්‍රේඩා කරා. ඊට පස්සේ අපි අපේ අනෙක් නයිට් ඩෙවලොප් කරාට පස්සේ මෙන්න මෙයා ට්‍රේඩා කරනවා C5 දී. මෙතනදී අපි මේ පෝන් කපන්න ඕන කියලා නියමයක් නැහැ. හැබැයි මෙතන පෝන් කෙනෙක් නැතුව නයිට් කෙනෙක් වගේ හිටියොත් මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම ඉත් එක්ක ගමන් කරන්න ඕනේ. නැත්නම් පහර දෙන ඉත්තව කපලා ඉවත් කරන්න ඕන. ඉතින් එතකොට ඔයාලට පුංචි අවබෝධයක් ගන්න පුළුවන්. මේ සෙන්ට් එකේ පෝන්ලා තියෙන එක ගොඩක් හොඳ වෙන්නේ ඉත්තන් තියනවට වඩා. ඉතින් දැන් මේ පිහිටීම අපි ඇනලයිස් කළොත් අපිට පුළුවන් මේ පෝන් ගමන් කරන්න නැතුව ට්‍රේඩ් ගන්න ඉත් එක්ක වර්ධනය කරන්න දීම. ඊට පස්සේ සමහරවිට අපි ප්‍රතිවාදය අපේ ෆෝන් කපන්න පුළුවන් නේද? ඔව් කපන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපිට තවදුරටත් සෙන්ට් එකේ පාලනය තියෙනවා. ඊට පස්සේ අපි අපේ නයිට් ඕන ඉලවන්න හදන E5 වගේ දීම try කරලා. මොකද කරන්නේ අපි? අපි නයිට් ඉවත් කරනවා. හැබැයි ඒක එච්චරම ප්‍රශ්නයක් නැහැ. මොකද තවදුරටත් අපිට සෙන්ට් එකේ පාලනය බොහෝ පිහිටීම් වලදී ලැබෙන නිසා. උදාහරණයක් විදිහට අපිට පුළුවන් ඒවා B5 වගේ පොඩ ගන්න. ඊට පස්සේ අපේ queen exchange කරාගෙන අපි කාගෙන්ද ගන්න? රජතුමාගෙන්ද, නයිට් ගෙන්ද, එහෙම නැත්නම් රුක් ගෙන්ද? නයිට් අපි දැනටවත් වර්ධනය කරලා තියෙනවා. රජතුමාට කාසකන් පුළුවන් කිං සයිඩ් එකේ. හැබැයි රුක් වර්ධනය කරලා නැහැ. රුක් එකට එන්න පුළුවන් විවෘත ෆයිල් එකකට රුක් ගෙන් කැපුවා. ඉතින් මෙහෙම තමයි සරලව තීරණය කරන්නේ. ඒතකොට අර ඔයාලා ගන්න මේ පුංචි තීරණ හින්දා ඔයාගේ පිහිටීම ටික වර්ධනය වෙනවා. ඉතින් මම අද පළවෙනි චෙස් ටිප් එකේදී කිව්වේ කාස කරන්න ඔයාගේ ප්‍රතිවාදයේ එච්චරම කැමැත්තක් නැත්නම් එයාගේ රජතුමා තාම සෙන්ට් එකේ නැගෙන පුළුවන් තරම් බලන්න රජතුමාගේ එක කොටුවක් පාලනය කළා. එයා කාස කරන පැත්තේ තියෙන එක සයිඩ් එකේ කොටුවක් පාලනය කළා. එයාව තවදුරටත් සෙන්ට් එකේ තියාගන්න. අපි දෙවෙනි චෙස් ටිප් එකේදී සාකච්ඡා කරා ස්පේස් එකයි වැදගත් වෙන්නේ කියලා. ඒකම ස්පේස් එකේ තියෙන පුංචි ප්‍රශ්නයක් ගැන කතා කරා තුන්වෙනි චෙස් ටිප් එකේදී. හතරවෙනි චෙස් ටිප් එකේදී මම ඔයාලට කියලා දුන්නා දුර්වල පෝන් කෙනෙක් ඉන්නකොට තියෙන ප්‍රශ්න. ඒ වගේම දුර්වල පෝන් කෙනෙක් ඉන්නවා නම් මේ දෙයට කරන්න ඕන පිළියම් මොකද කියලා. ඒව ආරක්ෂා කරගන්න. ඒ වගේම අද වීඩියෝ එකේ පස්වෙනි චෙස් ටිප් එකේදී මම ඔයාලට කියලා දුන්නා සෙන්ට් එකට ඇයි පෝන්නරු මාර්ගයෙන් ඇටැක් එකක් එහෙම නැත්නම් පෝන්නරු මාර්ගයෙන් පාලනයක් සිදු කරන්න ඕනේ ඉත්තන් මාර්ගයෙන් සිදු කරනවට වඩා ඒක සාර්ථකයි කියලා. ඉතින් ඒකට හේතුව තමයි පෝන්නරු ඇටැක් වුණා කියලා අනිවාර්යයෙන්ම ගමන් කරන්න ඕන කියලා නියමයක් කොහෙවත් නැහැ. සමහරලාට ගමන් කරන්න වෙයි. සමහරලාට ඒ ඇටැක් කරපිටව කපන්න වෙයි. ඒ වුණාට සාපේක්ෂව ගත්තට පස්සේ ඉත්තෙක් සෙන්ට් එකේ හිටියොත් එයාට අනිවාර්යයෙන්ම ගමන් කරන්න. උදාහරණයක් විදිහට මේ පිහිටීමේ නයිට්‍රාට ගමන් කරන්න නෝ. හැබැයි පෝන් කෙනෙක් මෙතන හිටියොත් එයාට අනිවාර්යයෙන්ම ගමන් කරන්න කියලා දෙන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකේනවා මෙන්න මේ චෙස් ටිප්ස් 5 වඩාත් සාර්ථකව ඉගෙන ගන්න ඇති කියලා ඔයාගේ අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කතා කරමු. සම්පූර්ණ වීඩියෝ එක බලපුවාට ගොඩක් ස්තුතියි. මේක චෙස් ටිප්ස් සම්බන්ධ මම වීඩියෝස් අරගෙන ඕපනින් ට්‍රික්ස් සම්බන්ධ වීඩියෝස් ගොඩක් අරගෙන සබ්ස්ක්‍රයිබ් කරන්න SHS YouTube channel එකට. ලයික් කරන්න මේ වීඩියෝ එක. ඉතින් ඔයා කමෙන්ට් කරන්න මේ වීඩියෝ එකේ අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් SHS අකාඩමියත් එක්ක දැන් කොච්චර කාල වෙනවද එකතු වෙලා මේ වගේ තොරතුරු එකම අපි WhatsApp group එකට අදාළ link එක මම පල්ලෙහා කමෙන්ට් section එකේ දාලා තියෙයි. WhatsApp group එකත් එක්ක එකතු වෙන්න. WhatsApp group එකත් එක්ක එකතු වෙන කට්ටිය දන්නවා ඒකේ තියෙන ප්‍රයෝජන. අපි chess tips ඉදිරිපත් කරනවා මේ වගේ දිනපතා. ඒ වගේම අපි puzzles එකතු කරනවා මේ වගේ ගොඩක් දේවල් කරනවා. කලක කියන active වෙලා තිබ්බා. දැන් ඒක ගොඩක් active. එදෙන් සම්පූර්ණ වීඩියෝ බලපාට ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝ එකක් හැම SHS YouTube channel එක සමහර විට මේ වීඩියෝ එක බලනකොට මම දෙවෙනි වීඩියෝ එක අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාලා ඉන්ඩස්ට්‍රි එකේ හෝ කාඩ් එක බලා ගන්න පුළුවන් මේ වීඩියෝ.
ඒක ක්ලික් කරලා බලන්න. එහෙම නැත්නම් YouTube channel එකට ගිහලා ඔයාලට අදාළ playlist එකට ක්ලික් කරලා chess tips සිංහල කියලා YouTube එකේ search කළත් මේ වීඩියෝ සීරීස් එක බලන්න පුළුවන්. ඉතින් තාත් වීඩියෝ එක හැමෝම SHS Academy YouTube channel එකේ